කන්තලේ අයිල් අඩි රජයේ වනාන්තරයට හානි කළ පුද්ගලයන් 6 දෙනෙකු අද අතරංගුවට ගැනුණා. ඒ නිවුස් ෆස්ට් ඊයේ සිදු කළ අනාවරණයෙන් පසු ප්‍රදේශීය පොලිස් තහනය ශනිකව ක්‍රියාත්මක වීමත් සමගයි. ත්‍රිකුණාමලය කින්නියා ප්‍රදේශයට අයත් අයිල් අඩි රජයේ වනාන්තරයේ අක්කර ගණනාවක් එලිපෙහෙලි කර ඇති අයුරු අපි ඊයේ වාර්තා කළා. ගම්වාසීන් පෙන්වා දෙන්නේ ආම වශයෙන් විවිධ ශාක දහස්කට අධික ප්‍රමාණයක් මේ සඳහා කපා දමා ඇති බවයි. ඒ අනුව අද වානැල පොලිසිය වැටලීමක් සිදු කර සැකකරුවන් 6 දෙනෙකු අතරංගුවට ගත් අතර ට්‍රැක්ටර දෙකක් ඇතුළු උපකරණ රැසක් පොලිස් බහරයට ගෙනුණා. යුද්ධය ඉවර කරලා අපි ඉඩම අපිට ලැබලා දුන්නා. හරි, ඔයාලා ඔප්පුනත් නැහැ නේ මේ වලට? ආ, ඔප්පු නැහැ නේ. ඔප්පු නැහැ. පොහොර අරව මේවා අපිට පාස් කරලා දෙනවා සර්. අපි අවුරුදු 30ක් යුද්ධේ ඉඳලා තමයි අපිට මේක ඔප්පු ගන්න බැරි වුණා. ඔය පොරස් ටැංකුවද ගස් කපල වලට හා මේව කර වගනන්න කියලා? ගස් කපුවේ නැහැ. මේ ගස් කපල තියෙන කවුද උතර? මේක අපේ සම්බන්ධ අපි ඉඩම් නැහැ. උතර ඔයාලා අරේනි කරන්නේ? ඔව්. එහෙත් ගස් කපලන් තියන්නේ? එලට එහා පැත්ත ගස් තිබ්බේ නැහැ.